සුබ දවසක් වේවා සියලු දෙනාටම. මලියදේව ආදර්ශ මහාවිද්‍යාලයේ සහ ඉබ්බාගම මැදිය විදුහල අතර පවත්වන ඇත් මහා සටනට තව ඇත්තේ ඉතාමත් නොබෝ දිනක් පමණයි. ඒ අනුව මලියදේව ආදර්ශ මහාවිද්‍යාලයේ ක්‍රීඩකයන් මේ වෙද්දී ඉතාමත් හොඳ උද්‍යෝගයකින් යුතුව මෙවර ඇත් මහා සටනට ප්‍රවිෂ්ට වීම සඳහා සියලු කටයුතු සූදානම්. ඒ අනුව ගියවර තරඟාවලියේදී තරඟාවලියේ වීරයා ලෙස සම්මානයට පාත්‍ර වෙමින් ගියවර තරඟාවලිය ජයග්‍රහණය කරා යොමු කිරීම සඳහා ප්‍රධාන දායකත්වයක් ලබා දුන් විහඟ කුලරත්න අද අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. මෙවර ඇත් මහා සටනට ඔහුගේ සූදානම පිළිබඳ වැඩිදුර තොරතුරක් දැන ගැනීම සඳහා. ආයුබෝවන් විහඟ. ආයුබෝවන් ධනුක. මෙවර ඇත් මහා සටනට ඔබගේ සූදානම සහ ඔබගේ කණ්ඩායමේ සූදානම පිළිබඳ මොකද්ද දෙන්න තියෙන්නේ? ඔව්, මේ පාර බිග් මැච් එකට අපි හොඳ සූදානමක් තියෙනවා. අර ගිය බිග් මැච් එකේ තරඟාවලියේ වීරයා වෙන්න මට පුළුවන් වුණා. මේ පාර ඉබ්බාගම කණ්ඩායමට හොඳ තරඟයක් ලබා දී අප පාසල ජයග්‍රහණය ගෙන ඒමට අපි බලාපොරොත්තු වෙනවා. ඒ අනුව විහඟ කුලරත්න තුන් ඉරියව් ක්‍රීඩකයෙක් විදිහට පන්දුවෙන් මෙන්ම පිත්තෙනුත් මෙවර ඉබ්බාගම මැදි විදුහලට ලොකු පිරිනැමක් එල්ල කිරීම සඳහා බලාපොරොත්තු වෙනවා. ඒ අනුව විහඟ කුලරත්නට මෙවර තරඟාවලියේදී තමාගේ උපරිමයෙන්ම කණ්ඩායමට ලබා දෙන්න සුභ ආශිංසන අපි එක් කරනවා. මම ධනුක දිනුජය පයින් පත මාධ්‍ය එක් වෙනුවෙන්.